ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා අදත් IT partner channel එක තුලින් ඉන්න තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ අපේ කම්පියුටර් එකේ තියෙන. එහෙම නැත්නම් අපේ ලැප්ටොප් එකේ තියෙන hardware parts වල තොරතුරු බලා ගන්න පුළුවන් software එකක් ගැන. ඉතින් ඒ කියන්නේ අපේ කම්පියුටර් එකේ තියෙන processor එක, motherboard එක, RAM එක, VGA එක වගේ මෙන්න මේ වගේ අපේ කම්පියුටර් එකේ තියෙන hardware parts වල සියලුම තොරතුරු බලා ගන්න පුළුවන් සුපිරිම software එකක් ගැන තමයි අද වීඩියෝ කරන් වෙලා තියෙන්නේ. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයාලා තාමත් IT partner channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම මේ වගේ වැදගත් වීඩියෝස් දිගටම බලන්න කැමති කට්ටියට පුළුවන් bell notification එකත් all කරගන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනොත් like කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන browser එකක් open කරන්න. open කරලා ඒක search කරන්න cpuZ කියලා. ඉතින් එහෙම සර්ච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට රිසල්ට් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන උඩම තියෙන එක ඔයාලා ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහේ වෙබ්සයිට් එකකට තමයි ඔයාලා එන්නේ. ඉතින් ඒක මෙන්න මේ විදිහට පල්ලෙහාට යද්දී අපිට මෙතන ඩවුන්ලෝඩ් බටන්ස් හතරක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දම්පාට ඩවුන්ලෝඩ් බටන්ස් වලින් ඔයාලා මෙතන setup english කියලා තියෙන උඩම බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයාලට මෙතන download now කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ MB දෙකක වගේ පොඩි setup එකක් තියෙන්නේ. මේක ඔයාලගේ කම්පියුටර් එකට download වෙනවා. ඉතින් දැන් මම මේක close කරලා මගේ download වලට යනවා. ඉතින් මෙතනට ගියාට පස්සේ මට මේ setup එක බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක open කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට message එකක් එනවා. ඉතින් මම මේකේ run කියන එක දෙනවා. ඊට පස්සේ ආපහු message එකක් එයි ඔයාලගේ yes කියන එක දීලා මෙන්න මෙතන තියෙන I accept the agreement කියන එක ටික් එක දාලා next කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට install වෙන්න ඕනේ location එක අහනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් මෙන්න මේ browse කියන බටන් එක පාවිච්චි කරලා මේක වෙනස් කරගන්න. එහෙම නැත්නම් මෙහෙම මේ location එකට මේ install වෙන්න මේක next කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ආපහු location එකක් ඉල්ලනවා. ඉතින් ඒව වෙනස් කරන්න යන්න එපා. ඉතින් මම ඒකත් මෙන්න මේ විදිහට next කරනවා. ඊට පස්සේ desktop එකේ icon එකක් create කරනවාද කියලා අහලා ටික් එකක් on වෙලා තියෙනවා. ඔයාලා ඒක off කරන්න යන්න එපා. මම ඒකත් next කරනවා. ඊට පස්සේ මෙතන තියෙන install කියන බටන් එක click කරන්න. ඊට පස්සේ ඒක install වෙනවා. ඊට පස්සේ දැන් ඉක්මනට මේක install වෙනවා. ගොඩක් වෙලා යන්නේ නැහැ. ඒක install වෙලා ඉවරයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට finish කියන බටන් එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට notepad එකේ පොඩි මේකක් open වෙනවා. ඒක close කරලා දාමු. හරි ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන cpuID cpuZ කියලා software එකයි icon එක create වෙලා තියෙනවා. දැන් ඔයාලා මේක open කරගන්න. ඊට පස්සේ ඒක මෙන්න මේ විදිහට open වෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහේ පොඩි box එකක් තමයි open වෙන්නේ. ඉතින් මේකේ අපේ කම්පියුටර් එකේ සියලුම විස්තර අපිට බලා ගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මගේ CPU එක ගත්තම Intel Core i5 කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම CPU එකේ විස්තර තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ උඩින් අපිට බලා ගන්න පුළුවන් main board කියන එකට ගියාට පස්සේ අපේ board එකේ ගැන විස්තර බලා ගන්න පුළුවන්. ඒ වගේම memory කියන එකට ගියාට පස්සේ අපේ RAM එක කොහොමද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක DDR4 8GB කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදිහට තියෙනවා graphic card එකේ විස්තර. ඔන්න ඔය විදිහට අපිට මේ software එක පාවිච්චි කරලා අපේ කම්පියුටර් එකේ විස්තර බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. අනිවාර්යෙන් වීඩියෝ එක like එකක් දාලා යාළුවන්ට බලන්න share කරලා channel එකත් එක්ක දිගටම එකතු වෙන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම හිතේ යහපැත්තෙන් notification bell icon එක all කරගත්තොත් ඔයාලට පුළුවන් අපි ඉස්සරහට දාන videos දිගටම ඔයාලා ගාවට ගෙන්න ගන්න. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. With